ඔබ සමව සාදරයෙන් පිළිගන්නවා ලුඩ්ඩා YouTube channel එක වෙත. අද අපි කතා කරන්න යන්නේ මල්ටිබෑරර් රොකට් ලොන්චර් නොත් ස්ටාර්ලින්ගේ ඕගණය ගැන. මල්ටිබෑරර් රොකට් ලොන්චර් කියන්නේ මොනවාද? ඒකේ ඉතිහාසය මොනවාද යන්න ගැන අපි දැන් බලමු. මේ දෙවන ලෝක යුද්ධ සමයේ හිට්ලර් විසින් බාබරෝසා මෙහෙයුම දියත් කළ අවධිය විය. ඒ 1941 ජූලි 14 වන දින ඕර්ෂා දුම්රිය පොළට වෙනදා මෙන්ම හවස් යාමයේ උදා විය. මේ දින ජර්මානු දුම්රිය කිහිපයක් සිය සැපයුම් සහ ටයිගර් යුද්ධ ටැංකිද ඒ සඳහා අවශ්‍ය ඉන්ධනද රැගෙන දුම්රිය පොළ වෙත ළඟා විය. ඉර අවරට යත්ම මෙම දුම්රිය පොළ වෙත රතු හමුදා ප්‍රහාරයක් එල්ල වූ අතර මෙතෙක් ජර්මානු යුද්ධ ශක්තිය විදහා පෑ ටයිගර් යුද්ධ ටැංකි සුණු විසුණු විය. තවද මෙම ප්‍රහාරයෙන් නට්සි හමුදාවන් වික්ෂිප්ත වූ අතර එය මින් පෙර භාවිතා නොවූ අභියකින් එල්ල වූ ප්‍රහාරයක් විය. ඒ අන් කිසිවක් නොව නට්සීන් විසින් අපායේ ගින්න ලෙස හඳුන්වනු ලැබූ කත්යුෂා රොකට් ලොන්චර් යන්ත්‍රය. කත්යුෂා යනු අප අද දකින මල්ටිබැරල් රොකට් විද්‍යාඥයන්ගේ මුතුන් මිත්තයි. එවක රුසියානු නායක ස්ටාලින් විසින් කත්යුෂාව ඵලදායීතාවය වටහා ගත් පසු මෙය මහා පරිමාණය නිෂ්පාදනය කිරීම ආරම්භ විය. මේ මුල් මාදිරිය වූයේ BM-13. මෙයට 132 mm රොකට් නිකුත් කිරීමේ හැකියාවෙන් යුක්ත වූ අතර ඉන්පසුව මෙම රොකට් විද්‍යාඥයන් මහා පරිමාණයෙන් නිෂ්පාදනය කිරීම ආරම්භ විය. ඉන්පසුව මෙම රොකට් විද්‍යාඥයන් සඳහා රෙජිමෙන්තු කිහිපයක් සහ ඒ යටතේ ඩිවිෂනයන් කිහිපයක්ද පිහිටවනු ලැබිය. තවද මෙම කත්යුෂා නිෂ්පාදනය සහ භාවිතය ඉතාම රහසිගත කටයුත්තක් වූ අතර එය දැනන් හිටියේ රතු හමුදාවේ ඉතාම සුළු ඉහළ නිලධාරීන් පිරිසක් විසින්. විශේෂ කරුණක් වනුයේ මෙම කත්යුෂා විද්‍යාඥයන් සවිකල රථයක් තුළ පුපුරන් ද්‍රව්‍ය යම් ප්‍රමාණයක්ද ඇතුළත් කර තිබුණු අතර අන්දයත් මෙම රථයක් නක්සීන් අතට පත්වීමේ අවස්ථාවක් ආවොත් පුපුරා හැරීම සඳහායි. එමෙන්ම බාබරෝසා මෙහෙයුම ක්‍රියාත්මක කරන විට නට්සීන් සතුව V1 වැනි රොකට් තාක්ෂණයක් පැවතියත් කත්යුෂා වැනි වැඩි පරාසයකට එකවර ක්ෂණිකව හානි කළ හැකි පහසුවෙන් එහා මෙහා ගෙන යා හැකි රොකට් තාක්ෂණයක් නොවේ. එම නිසා මෙම කත්යුෂා රොකට් විද්‍යාඥයන් නට්සීන් අතට පත් නොවීම නිසා මෙම ඩිවිෂනයන්හි රතු හමුදා දැඩි කැපවීමකින් සිය ජීවිත පරිත්‍යාගයෙන් බර්ලින් නගරය දක්වාම සටන් කරන ලදී. කත්යුෂා රොකට් විද්‍යාඥයන් නොවනට ඔබ මම කතා කරන ලෝක ඉතිහාසය හාත්පසින්ම වෙනස් වන්නට ඉඩ තිබුණි. දෙවන ලෝක යුද්ධයෙන් පසුවද මේ හා සමාන රොකට් ලොන්චර් විවිධ රටවල යුදමය ක්‍රියාමාර්ග සඳහා යොදවා ගන්නු ලැබිය. එමෙන්ම චෙකොස්ලෝවාකියාවේ නිෂ්පාදනය කරන අප රටට ආනයනය කරන ලද RM-17 මොඩලයට අයත් මල්ටිබැරල් රොකට් විද්‍යාඥයන් අප අද්විතීය යුද හමුදාව අතට පත් නොවන්නට අප රටේ ඉතිහාසයද මීට හත්පසින්ම වෙනස් වන්නට ඉඩ තිබුණි. තවද මෙම මල්ටිබැරල් රොකට් ලොන්චර් අප රටට ලැබෙන විට මෙහි පරිපත ඉතාම සූක්ෂම ලෙස විනාශ කර තිබූ අතර එම පරිපත නැවත සාර්ථකව යොදාගත හැකි පරිදි ආචාර්ය අමිත් මුනින්ද්‍රාස ඇතුළු කණ්ඩායම් විසින් ඉතාම සාර්ථක ලෙස නැවත සකස් කරන ලදී. තවද මෙහිදී අමිත් මුනින්ද්‍රාසයන් ඊශ්‍රායලයේ සංචාරයක් අතරතුර අභිරහස් ලෙස මිය ගිය අතර එය ඉතිහාසය විසින් සගවන ලදී.